නිදහස ඉන්න සතියන්තයේ ඉරුදින ඉරිදා දවස තමයි හෙට. ඉතින් 24 බ්‍රිටිෂන් ඇමරිකන් ලිටරේචර් එක්සෑම් එකට මූණ දෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ශිෂ්‍යයෙක් නම් ශිෂ්‍යාවක් නම් ඔබ කරන්න තියෙන්නේ හෙට අපි වරකවලදී පැවැත්වෙනවා කිං ලියර් ඩ්‍රාමා ක්ලාස් එක. ඒ නිසා අනිවාර්යෙන්ම ළඟපාතක ඉන්නවනම් 24 විභාගයේ අවශ්‍යතාවයක් තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන්ම ජොයින් වෙන්න මේ වරකාපල තියෙන ක්ලාස් එකට. දුරකථන ඇමතුමක් දෙන්න 07.14.58.622 වැඩි විස්තර සඳහා. මොකද අපි මේ ඩ්‍රාම එක 100%. ඔයා මේ ඩ්‍රාම එක අල්ලලත් නැති වෙන්න පුළුවන්, අකුරක්වත් කියවලා නැති වෙන්න පුළුවන්, ප්‍රමාණික දැනුමක් තියෙන්නත් පුළුවන්, නොතිබෙන්න පුළුවන්, කමක් නැහැ, ප්‍රශ්නයක් නැහැ. අපි මේ ඩ්‍රාම එක 100%ක් කරනවා. පාස් පේපර්ස්, මික් ක්වෙස්චන්ස්, මොඩල් ක්වෙස්චන්ස් හැම දෙයක්ම බලන්න යනවා. 100%ක අධ්‍යයනයක් හෙට දවසේ සිදු වෙනවා වර්කපලදී.